Hello guys, welcome back to my YouTube channel. ඉතින් මං අද ප්ලේ කරන්න යන්නේ රොබරි මැන්ෂන් කියන මේ ගේම් එකේ. ඉතින් රොබරි මැන්ෂන් එකේ 2 තමයි ඉතින් අද ප්ලේ කරන්න යන්නේ. ඉතින් අපි වැඩි කතාවට යන්නේ නැතුව යන් අපේ ගේම් එකට. එහෙනම් ඉතින් මෙහෙම යද්දිම welcome කියලා ගහලා දෙනවා. Thank you welcome කිව්වට. ඉතින් අපි මෙන්න මෙහෙම දොර අරගමු, මෙන්න මේ මගුලේ. දොර අරගන්නට පස්සේ පොඩ ඉන්න. ජනේලෙන් බලමු මොනවද තියෙන්නේ කියලා. අම්මට සිරි ලැප් එකක් තියෙනවා. ඊට මං මුලින්ම ලැප් එක උස්සන්න තමයි තියෙන්නේ. අපි ලැප් එක මෙන්න මෙහෙම උස්සගමු. අපි දොරෙන් මෙන්න මේ විදිහට ඇතුළට යන්න කලින් අපි මෙන්න මෙතන සේෆ් එක මේක මොන මගුලක්වත් නෑ. අම්මට ටැබ් එකද මං දන්නේ නෑ. ඒකත් ගමු. මේ මොකද්ද මේ? අදාළ නෑ ගමු. පොතක් ඒකත් ගමු. මේක මොනවද තියෙන්නේ? ඒක මොනවත් නෑ. ඉතින් මේකෙන් ඊතලෙන් පෙන්නනවා අපිට යන්න කියලා. ඉතින් වින්ඩෝ එක පොඩ්ඩක් මං බඩු ටිකක් දාගන්නකම්. ඒකත් ගමු. මේක ගන්න බැයිද? අම්මට තවත් ලැප් එකක්ද මං දන්නේ නෑ. ඒකත් ගමු. සෙන්ට් එකක් ගමු. මෙන්න මේ විදිහට යන්. මට හෑන්ඩ් බෑග් එක ඒකත් ගමු. ඒකේ මොනවද තියෙන්නේ? ඒක මොනවත් නෑ. මොනවත් නෑ. ඒකේ මොනවත් නෑ. මේක මොනවා? ඒක ගත්තා. මෙන්න මේ විදිහට මේකෙන් අරගමු අපි. අම්මට සිරි අම්මට වත්තේ නේද? බලමු වත්තට ගිහිල්ලා මේවා ගන්න බැයිද? බෑ, ඒක ගන්නත් බෑ, මේවා ගන්න බෑ. මේක උඩට ගියේ. ඒක උඩට ගියා. ඒත් එළව වැඩක් නෑ. අම්මට ටිපර් එකක් එනවා, ගණන් ගන්න එපා යාළුවෝ. මේකෙන් ඔහොම උඩට යන්න බෑ, යන්න පුළුවන්ද? උඩට යන්න, උඩට යන්න. කො යන්නද? ගියා. යන්න පුළුවන් යාළුවෝ, පොඩ්ඩක් ඉන්න. හරි, අපි ගියා. දොර අරගමු. අපි අර පැත්තට පොඩ්ඩක් ගිහින් යමු. ඒ පැත්තට තමයි යාළුවෝ ඉස්සෙල්ලා ආවේ අපි. ඉතින් මට පොඩි ආසාවක් තියෙනවා මෙන්න මේ CCTV එකට අහු වෙන්න. ඉතින් අපි අහුලා බලමු. අම්මට මෙන්න බෙල් එකක් වගේ එකක් වදිනවා. ඒක ඇහෙන්නේ නැතුව ඉතින් මං ඒක අයින් කරන්නම්. ඒත් මං CCTV එකට අහු වුණා. ඒත් යාළුවෝ මේ CCTV එකට අහු වුණා කියලා මොනවත් වෙන්නේ නෑ. ඒක තමයි ප්‍රශ්නේ. ඔය බලන්නකෝ. ඒ කියන්නේ මං හිතන්නේ මේ 47 කියලා කරගන්නේ ඒක බිංදු වුණාම වෙන්න ඇති පොලිසියෙන් එන්නේ. ඉතින් තව පාරක් අහු වෙලා එමු ආතල් එකට වගේ. යන් ආතල් එකට වගේ අහු වෙලා එමු. නෑ හරියට හරි. තව පාරක් අහු වුණා. කෝ දුවපන් දුවපන්. කෝ තාම නෑ. ඉතින් ගයිස්. ඉතින් ගයිස් ඔයාලා තාම අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නැද්ද? ඉතින් අනේ ඔය නිකන් දෙන සබ්ස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරන්න, මොකද ලෝභ වෙන්නේ ඔච්චර. ඔය සබ්ස්ක්‍රයිබ් බටන් එක ක්ලික් කරගෙන වීඩියෝ එක ලයික් එකක් දාගෙන යන්න. එහෙනම් ගයිස් අදට අපි ගිහින් එන්නම්. එහෙනම් ගයිස් අපි ගියා බයි..